දවසක් හැමෝටම දෙන්න ඔයගොල්ලන්ට කොහොමද ට්‍රේඩින් ස්ටොප් එකක් යූස් කරන්න Binance වල ඒකෙන් අපි ප්‍රොෆිට් එක වැඩි කරගන්නේ කොහොමද කියලා. දැන් ස්ටොප් ලොස් එකක් කියන්නේ අපි දැන් මොකක් හරි ට්‍රේඩ් එකක් මෙතනින් දානකොට අපිට ඕන නම් මෙතන ටේක් ප්‍රොෆිට් එක ස්ටොප් ලොස් එකේ දැම්ම හැකියි. මෙතන මාක් ප්‍රයිස් එකටද ලාස්ට් ප්‍රයිස් එක මම ඒක කලින් වීඩියෝ එකේ හොඳ ඩිස්ක්‍රයිබ් කරා. ඒක පොඩ්ඩක් බලන්න. මේ වීඩියෝ එක මේ ප්ලේලිස්ට් එකේ ඇති. ඔන්න මම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාන්නම්. ටේක් ප්‍රොෆිට් එකට ආපුවම අපි මෙන්න දැන් අපි හිතන්න මෙන්න මෙතනින් ට්‍රේඩ් එකක් දැම්ම කියලා අපි මෙන්න මෙතෙන්ට ආපුවම අපේ ටේක් ප්‍රොෆිට් එක කරන පොසිෂන් එක ඔටෝ ක්ලෝස් වෙන්න කියලා අපි ඕඩර් එකකට දානවා. ඒක අපිට ට්‍රේඩ් එක දැම්මට පස්සේ මෙන්න මෙතනින් එඩිට් එකට ගිහිල්ලා අපිට මෙතනින් ටේක් ප්‍රොෆිට් එකයි ස්ටොප් ලොස් එකයි දාන්න පුළුවන්. හරිද? දැන් මොකද්ද මේ ට්‍රේලිංග ස්ටොප් කියන්නේ? ට්‍රේලිංග ස්ටොප් කියන්නේ දැන් අපි හිතන්නකෝ දැන් ට්‍රේලිංග ස්ටොප් එක කියන්නේ දැන් මෙතන අපි දැන් ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ දැන් ට්‍රේලිංග ස්ටොප් කියලා තියෙනවා. හරිද? ට්‍රේලිංග ස්ටොප් කියන්නේ අපි ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ දැන් අපි ට්‍රේඩ් එක දැන් මම මෙතන සාම්පල් ට්‍රේඩ් එකක් දාලා තියෙනවා. දාලා තියෙන්නේ 48යි 46.93. හරිද? මම එතකොට මේකේ ට්‍රේලිංග ස්ටොප් එකකුත් දාලා තියෙනවා. මෙතන ප්‍රයිස් එක 0.4996ට ආපුවාම එතනින් කෝල් බෑක් රේට් එක 103ක් එක්ක ට්‍රේලිංග ස්ටොප් එකක්. ඒ කියන්නේ මොකද්ද මේ කෝල් බෑක් රේට් එකයි ඇක්ටිවේෂන් ප්‍රයිස් එකයි සයිස් එකයි කියන්නේ. දැන් අපි ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ දැන් අපි ට්‍රේඩ් එකක් 46.93න් දාලා තියෙනවා මම මෙතන. එතකොට මෙතන ඇක්ටිවේෂන් ප්‍රයිස් එක කියන්නේ අපි දෙනවා Binance වලට ප්‍රයිස් එක මෙන්න මේ ලිමිට් එකට මෙන්න මේ ප්‍රයිස් එකට ආවට පස්සේ අපේ ට්‍රේලිංග ස්ටොප් එක දාන්න කියලා. ට්‍රේලිංග ස්ටොප් එක කියන්නේ අපේ ස්ටොප් ලොස් එකක් දානවා මේ ප්‍රයිස් එකට ටිකක් යටි. ඒ කියන්නේ මෙතන කෝල් බෑක් රේට් එක කියන්නේ ඒක තමයි. කෝල් බෑක් රේට් එක කියන්නේ දැන් අපි ડોකියුමන්ටේෂන් එකේ බැලුවොත් ඒගොල්ලන්ගේ මේ තියෙන මේක හොඳට පැහැදිලි කරලා තියෙනවා. එතන කෝල් බෑක් රේට් එක කියන්නේ call back rate is the percentage of the movement in the opposite direction that you are willing to tolerate. ඒ කියන්නේ දැන් හිතන්නකෝ අපි දැන් price එක දෙන්න මම එක උදාහරණයක් විදිහට මේකෙන් අරන් පෙන්නන්නම්. දැන් මම මේ ඉස්සෙල්ලා දාපු trade එකක් තියෙන්නේ. දැන් මේ trade එකේ මම මෙන්න මෙතනින් තමයි මම සාමාන්‍යයෙන් take profit එක ගන්න හිටියේ. හැබැයි මම trailing stop එකක් දාලා මගේ profit එක වැඩි කරගත්තා 0.81 එකට එන වෙනකම්. හරිද? ඒක කරේ දැන් මම 1 hour chart එකට ගියොත් එහෙම දෙතන මම 0.75න් තමයි ට්‍රේලිංග ස්ටොප් එක ඇක්ටිවේට් වෙන්න දැම්මේ. ඒ කියන්නේ මේ ප්‍රයිස් එකට ආවට පස්සේ දැන් ඔයගොල්ලෝ ටේක් ප්‍රොෆිට් එකක් දානවා නම් අන්න ඒ ටේක් ප්‍රොෆිට් එකට ආවට පස්සේ ඔයාලා කියනවා කෝල් බෑක් රේට් එක. ඒ කියන්නේ 0.75 ඉඳලා 103ක්. ඒ කියන්නේ ප්‍රයිස් එකෙන් 103ක් ඩ්‍රොප් වුණාට පස්සේ ඔයාගේ ට්‍රේලිංග ස්ටොප් එක යනවා. ඒ කියන්නේ දැන් ඔයා මෙතන ටේක් ප්‍රොෆිට් එක දැම්මොත් එහෙම 0.75යි කියලා මෙතනින් ආවට පස්සේ 103ක් මේ ප්‍රයිස් එකෙන් ඒ කියන්නේ අපිට මේකේ මේ රූල් එක පාවිච්චි කර හැකි. මේ රූල් එකේ දැන් මෙතන ඉඳලා ප්‍රයිස් එක 103ක් අඩු වුණාට පස්සේ ඔයාගේ ට්‍රේලිංග ස්ටොප් එක තියෙනවා මෙතනින්. මෙන්න මෙතනට ප්‍රයිස් එක බැරි වෙලාවත් ඔයාගේ 0.75ට ගිහිල්ලා 103ක් පල්ලෙහාට ආවොත් මෙතනින් ඔයාගේ ස්ටොප් ලොස් එක වැදිලා ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. හරිද? දැන් මෙහෙම ආවේ නැත්නම් ටික උඩට යනවා නම් දැන් මේකේ එහෙම ඇවිල්ලා නැහැ. හරිද? මේ 103ක් පල්ලෙහාට ඇවිල්ලා නැහැ. මෙහෙම ටික ට්‍රේලිංග ස්ටොප් එකත් උඩට යනවා. ප්‍රයිස් එකත් ටික උඩට යනවා. ඒ වගේ ගිහිල්ලා බැරි වෙලාවත් දැන් ඔයා හිතන්න මෙන්න මෙතෙන්ට ඔයාගේ ප්‍රයිස් එක ආවා. ට්‍රේලිංග ස්ටොප් එක 0.98 ඉඳලා 103ක් පල්ලෙහෙන් තියෙන්නේ. හරිද? එතෙන්ට ආපු ගමන් ප්‍රයිස් එක ඩ්‍රොප් වුණ ගමන් ට්‍රේඩ් එක ඔටෝ ක්ලෝස් වෙනවා. හරිද? ඒ කියන්නේ අපි ස්ටොප් ලොස් එක අතින් මැනුවල් ටික ඉස්සරහට ගෙනියනවා වගේ වැඩක් තමයි මේකෙන් එන්නේ. හරිද? ඒක ડોකියුමන්ටේෂන් එකේ හොඳට කියලා දෙනවා. එතකොට මේකේ කන්ඩිෂන් දෙකම සැටිස්ෆයි වෙන්න ඕනේ අපේ ට්‍රේලිංග් ස්ටොප් එක ඇක්ටිවේට් වෙන්න. ඒ කියන්නේ ඇක්ටිවේෂන් ප්‍රයිස් එක කියන්නේ අපි කියනවා ට්‍රේලිංග ස්ටොප් එක දාන්න ඕනේ ඇක්ටිවේට් වෙන්න ඕනේ ප්‍රයිස් එක. දැන් අපි ට්‍රේඩ් එක මෙතන මම සාම්පල් ට්‍රේඩ් එකක් දාලා තිනවා 46.93න් තමයි මම ට්‍රේඩ් එක දාලා තියෙන්නේ 0.46.93. එතකොට මම ට්‍රේලිංග ස්ටොප් එක ඇක්ටිවේට් වෙන්න දාලා තියෙන්නේ 0.49.96. එතෙන්ට ආවට පස්සේ
ප්‍රයිස් එකේ 49.96 කියන්නේ මේ වගේ අගයකට ආවට පස්සේ එතනින් 103ක් ප්‍රයිස් එක ඩ්‍රොප් වුණොත් තමයි මගේ ට්‍රේඩ් එක ඔටෝ ක්ලෝස් වෙන්නේ. නැත්තම් එතන ඉඳලා ප්‍රයිස් එක ටිකින් ටික උඩට ගිහිල්ලා ඒක හිතන්නකො හයි පොයින්ට් එක ගාලා වගේ 56.3ට ආවා කියලා. එතනින් 103ක් පල්ලෙහාට වැටුණොත් තමයි මගේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්නේ. හරිද? ඒ වගේ හැම වෙලෙම ඔයාලා ඇක්ටිවේෂන් ප්‍රයිස් එක තියෙනවා නම් ඇක්ටිවේෂන් ප්‍රයිස් එකේ 103ක් පල්ලෙහාට වැටුණොත් තමයි ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්නේ. නැත්තම් ඒක 102ක් වැටලා ආයෙ උඩට ගියොත් ඒක ට්‍රේලිං ස්ටොප් එකක් ඒත් එක්ක ඉස්සරහට යනවා. මම හිතනවා තේරුණා කියලා. දැන් ඒක දානකොට දැන් අපි දැන් ඉස්සෙල්ලා අපි බයි ඕඩර් එකක් දැම්මොත් මේ ලීන එකේ මම බයි ඕඩර් එකක් දාලා තියෙන්නේ. එතකොට බයි ඕඩර් එකක් දැම්මොත් ඕගොල්ලෝ අනිවාර්යෙන් මේකේ ට්‍රේලිං ස්ටොප් එක සෙල් එකක් දාන්න ඕනේ. හරිද? දැන් ඒක මම මේ තියෙන්නේ දැන් මෙතන ලීන එකේ මම මෙතනින් ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ 46.93 මම මෙතන 49.93 දාලා තියෙනවා. මෙතනින් මම බැලුවොත් එහෙම 49.93ට තියලා මෙතනින් 103ක් ආවොත් තමයි මගේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්නේ. නැත්තම් දැන් මේක මෙතෙන්ට 50ට ගියොත් එහෙම ට්‍රේලිං ස්ටොප් එකත් එතන ඉඳලා ප්‍රයිස් එක 103කින් මගේ තියෙනවා. එතෙන්ට ඩ්‍රොප් වුණොත් තමයි ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්නේ. අන්න ඒ වගේ ට්‍රේලිං ස්ටොප් එක ටිකින් ටික උඩට යනවා. එතන මේ ට්‍රේලිං ස්ටොප් එක දානකොට දැන් ඔන්න මම කැන්සල් කරලා පෙන්නන්නම් මේක ට්‍රේලිං ස්ටොප් එක ප්‍රයිස් එක කොපි කරගෙන තියාගන්න. හරිද? මෙතන කෝල් බෑක් රේට් එක මම 103 දාලා තියෙන්නේ. හරිද? මේ ඇක්ටිවේෂන් ප්‍රයිස් එක මේ ප්‍රයිස් එක ට්‍රිගර් ප්‍රයිස් එක ලාස්ට් ප්‍රයිස් එකෙන් දාලා තියෙන්නේ කෝල් බෑක් රේට් එක 103යි. දැන් අපිට ට්‍රේඩ් එක දාලා ඕන්න දැන් මම මේක ඩිලීට් කරලා පෙන්නන්නම්. හරිද? ඒක මගේ නෝමල් පොසිෂන් එකක් දාලා තියෙන්නේ. මේකේ ටේක් ප්‍රොෆිට් එකවත් ස්ටොප් ලොස් එකවත් මම දාලා නැහැ. ට්‍රේලිං ස්ටොප් එකක් තමයි දාලා තියෙන්නේ. කියන්නේ ප්‍රොෆිට් එක ටික ටික උඩට යනවා. ස්ටොප් ලොස් එකත් එක්ක ප්‍රොෆිට් එක ටික ටික වැඩි වෙන්න තමයි දාලා තියෙන්නේ. දැන් මෙතන ට්‍රේලිං ස්ටොප් එක දානකොට අපි මෙතනින් ට්‍රේලිං ස්ටොප් එක සිලෙක්ට් කරා කෝල් බෑක් රේට් එක ඔයගොල්ලෝ හරියට කැල්කියුලේට් කරලා දාන්න. මම තාමනේ 103 වගේ තමයි දන්නේ. ඒක වෙනස් වෙනවා ප්‍රයිස් එකේ මේ කරන්සි එකකින් කරන්සි එකට. ඒකට ඇක්ටිවේෂන් ප්‍රයිස් එක මම ඉස්සෙල්ලා බේස් කරගත්තේ දැන් 0.4996. ඒතකොට සෙල් කරන්න ඕනේ. දැන් බලන්න මෙතන මට ලීන එක මම ඕඩර් එක දාලා තියෙන්නේ. බයි ඕඩර් එකක් දාලා තියෙනවා නම් අපි ටේක් ප්‍රොෆිට් එක ගන්න ඕන අනිවාර්යෙන් සෙල් එකක් දාන්න ඕනේ. සෙල් එකක් දාලා තියෙනවා නම් බයි එකක් දාන්න ඕනේ. අන්න ඒ වගේ තමයි. එතකොට මම මෙතන ලීන 107ම සෙල් කරන්න තමයි දාලා තියෙන්නේ. එතකොට මට මෙතන ෆීස් එකක් යන්නේ නැහැ නේද? මේක අර ස්ටොප් ලොස් එකම තමයි දාන්නේ අපි. ඊට සෙල් ෂෝට් කියලා දැම්මට පස්සේ මෙතන ඕගොල්ලෝ ලාස්ට් ප්‍රයිස් එක දාන්න. මොකද ලාස්ට් ප්‍රයිස් එක කියන්නේ දැන් මාකට් එකේ තියෙන ප්‍රයිස් එක ප්‍රයිස් එක මම කියලා දීලා තියෙනවා ඉස්සෙල්ලා වීඩියෝ එකක් බලන්න. ඒක දැන් Binance ලා යූස් කරන මාක් ප්‍රයිස් එකක්. මොකද මේ ලික්විඩේෂන් ඒ වගේම අර මාකට් එකේ ෆ්ලෑෂ් ක්‍රෑෂ් එක වළක්ව ගන්න. කියන්නේ ඒතකොට ප්‍රයිස් එක ගොඩක් ඩ්‍රොප් වෙන හින්දා ආව දාලා මෙතන සෙල් ෂෝට් දානවා. හරිද? එතකොට මගේ මෙතන බලන්න ඕපන් ඕඩර්ස් වල මගේ ට්‍රේලිං ස්ටොප් එක වැටලා තියෙනවා. හරිද? ඇක්ටිවේෂන් ප්‍රයිස් එකයි ට්‍රිගර් ප්‍රයිස් එක ලාස්ට් ප්‍රයිස් එක කෝල් බෑක් රේට් එක 103. එතකොට අපේ ට්‍රේලිං ස්ටොප් එක ඇක්ටිවේට් වෙන්න නම් මේ ප්‍රයිස් මේ කන්ඩිෂන් දෙකම අපිට සැටිස්ෆයි වෙන්න ඕනේ. ඇක්ටිවේෂන් ප්‍රයිස් එකක් වෙන්න ඕනේ කෝල් බෑක් රේට් එකක් වෙන්න ඕනේ. හරිද? මම හිතනවා ඔයගොල්ලන්ට දැන් මේකෙන් අයිඩියා එකක් ආවා කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වීඩියෝ එකේ කමෙන්ට් කරන්න. මොකක් හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් කරන්න, channel එක subscribe කරලා subscribe කරලා තියාගන්න. මම ඉස්සරහටත් වීඩියෝස් දානවා. ඔයගොල්ලෝ මොන හරි ප්‍රශ්න තියෙනවා වීඩියෝ එකේ කමෙන්ට් කරන්න. මම තුදිස් දීපා thank you.